මගේ නම ගජන්. මං මීගමුවේ තමයි ඉන්නේ. මං ත්‍රී වීලර් එකේ ආ තම කරන්නේ. පික්මි Uber තමයි දුවන්නේ. මං ඉස්සල්ලාම බැලුවේ YouTube වල බලලා ඊට පස්සේ අපේ මීගමුවේ අලුතින් ෂෝරූම් එකක් ඇරියා. එතනින් ගිහිල්ලා කතා බහ කරලා ටෙස්ට් එකක් ගියා. ඊට පස්සේ මට දැනුණා මේක හොඳයි කියලා. ඊට පස්සේ තමයි වාහනේ ගත්තේ. දැන් මං අරගෙන සාමාන්‍ය මාස 6ක් විතර වෙනවා. මාස 6ට සාමාන්‍ය මං දැනට 16,000 ගාණක් විතර දුවලා තියෙනවා. කිලෝමීටර් 16,000ක්. මේන්ටනන්ස් කියන්නේ ඇත්තටම අඩුයි. ඉතින් සාමාන්‍යයෙන් ඩිෆරන්ස් ඔයිල් එක විතරයි මාරු කරන්න තියෙන්නේ. ගෑරේජ් ගාන ඉන්න ඕනේ නෑ. වෙලාව ඉතුරුයි. අපිට චාර්ජ් කරන වෙලාවක් තමයි. ඉතින් ඒකත් ඉතින් අපි රෙස්ට් කරන වෙලාවේ චාර්ජ් කරගන්න පුළුවන්. අවුරුදු 4ක් විතර මේ ජොබ් එක කරනවා. මාසෙකට මට 75,000ක් විතර 65,000 ඉන්න 70,000ක් විතර ඒ වගේ ඔය එහෙමම ඉතුරුයි. 1 and half charge එකකට තමයි රුපියල් 600ක් විතර යන්නේ. ඒකම පෙට්‍රල් එකකින් කරනවා නම් 3000ක් විතර යනවා පෙට්‍රල් එකට. රුපියල් 600ක් විතර තමයි කරන්ට් එකට යන්නේ. එතකොට සාමාන්‍ය හම්බ කරන ගානට වැඩිපුර 1500ක් විතර වැඩිපුර හම්බ කරන්න පුළුවන්. 7500ක් 8000ක් විතර දවසකට හම්බ කරන්න පුළුවන්. ලක්ෂ දෙකක්, ලක්ෂ දෙකමාර අතරතුර ලාභයක් තියෙනවා. අනිත් එක සර්විස් කරන්න ඕනෙත් මාස තුනෙන් කිලෝමීටර් 10000න්. එතනත් පොඩි ඉතුරුවක් තියෙනවා. ඒක මං ෂුවර් කරලා මට කියන්න පුළුවන් ගමනක් තියෙන බය නැතුව ගමනක් යන්න පුළුවන්. ඕන රෑකට හරි නතර වෙන්නේ. අනිත් එක කස්ටමර් සපෝට් තියෙනවා. සාමාන්‍යයෙන් මාත් ඉස්සර පෙට්‍රල් වාහනේ තමයි පාවිච්චි කරේ. ඒ වුණාට මාත් ඒ රිස්ක් එක බය නැතුව ගත්තා. ගත්ත මාසේ ඉඳන් සාමාන්‍ය මාස 6ට මටත් හොඳ ආදායමක් තියෙනවා. ඔක්කොමට කියන්න තියෙන ඉතින් බය නැතුව ගන්න. 100%ක්ම ෂුවර් කරන්න පුළුවන්. Uber driver.